ලස්සන ගෑනු ඕන තරම් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි ලස්සන ගෑණියෙක් තව ලස්සන ගෑණියෙක් එක්ක රිප්ලේස් කරන්නත් පුළුවන්. අවංක ගෑනු එහෙමත් නැත්නම් ලෝයල් ගෑනු හොයාගන්න ටිකක් අමාරුයි. නමුත් ඉන්නවා. අවස්ථාව තියෙනවා ගොඩක්. ෆන් එකට බර, ජොලියට බර, නටන්න කැමති. පිස්සුවට බර කෙල්ලෝ හැම තැනම ඉන්නවා. ඒ වුණාට ඔයාගේ හිත නිවන ඔයා නන්නත්තාර වෙලා ඉන්න වෙලාවක, ඔයාට ඔයාවත් දැනෙන්නේ නැති වෙලාවක එයා ඔයා ළඟින් ඉඳගෙන එයා ඔයාට ඔයා වෙලා ඔයාගේ ඇඟ ඇතුලෙන් එන්න පුළුවන් ගෑණියෙක්. තමන් වැටිලා තමන් බිම් මට්ටමේම ඉන්න තැනකදී කිසිම වෙලාවක තමන්ව අතාරින්න නැතුව තමන්ව ඇදගෙන ඉස්සරහට යන ගෑණියෙක්. එහෙමත් නැත්තම් තමන් අතින් මොන වරද කරත් මොන දේ කරත් තමන්ව කිසිම දවසක අතාරින්න නැති තමන් වටේ ඉන්න ගෑණියෙක් හොයාගන්න පට්ට අමාරුයි.